ආයිබෝවන් MR Kitchen YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අදත් ගෘහණියන්ට ගොඩාක් වැදගත් වීඩියෝ එකක් අරගෙන ආවා. අද මම කියලා දෙන්න හදන්නේ රසම රස කිරි රොටි හදන විදිහ. මේක ගෘහණියන්ට ගොඩාක් වැදගත් වෙයි. මොකද මේක විනාඩි 10න් වගේ අපිට ඉක්මනින්ම හදා ගන්න පුළුවන්. අනන්න ඕනේ නෑ. ඒ වගේම පිපෙන්න තියන්න ඕනේ නැහැ. ඉතින් ගොඩාක් ලේසි මේ රොටි එක හදන්න. රොටි එක වගේම රොටි එක කන්න පුළුවන් රසම රස සම්බෝලේ හදන විදිහත් මම අද කියලා දෙනවා. ඒ නිසා වීඩියෝ එක ඉවර වෙනකම්ම වීඩියෝ එකත් එක්කම ඉන්න. වීඩියෝ එකට යන්න කලින් මුලින්ම කියනවා ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් දැන්ම subscribe කරන්න. කිරි රොටි හදන්න අපිට පාන් පිටි අවශ්‍ය වෙනවා. මම පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහේ පැකට් කරපු පාන් පිටි. හුලං වැදුණු නැති පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. එතකොට කිරි රොටි එක ගොඩක් රසවත් කරගන්න පුළුවන්. තව අපිට බිත්තරයක් අවශ්‍ය වෙනවා. ඒ වගේම උකු පොල් කිරි මම මෙතන කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. ලුණු අවශ්‍ය වෙනවා. ඒ වගේම කරපිංචා. වියලි මිරිස් කරල් මෙන්න මේ විදිහට පොඩියට කපා ගන්න. කහ තේ හැඳි භාගයක් වගේ ඕනේ. ඒ වගේම තමයි අබත් අපේ ටෙම්පරාදුර දාන්න තේ හැඳි භාගයක් වගේ අවශ්‍යයි. ලුණු රස අනුව මේ ටික තමයි අපේ රසම රස කිරි රොටි එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ. අපි බලමු කොහොමද කිරි රොටි එක හදන්නේ කියලා. පාන් පිටි මම මෙන්න මේ විදිහේ මෙෂරින් කප් එකක් පාවිච්චි කරනවා. ඔයාලට මේ ප්‍රමාණය පාවිච්චි කරලා හදනවා නම් රොටි 6ක් වගේ හදා ගන්න පුළුවන්. දැන් මම පාන් පිටි ටික මෙන්න මේ වගේ බෝල් එකකට දා ගන්නවා. ඒ වගේම කහ ටිකකුත් දා ගන්නවා. ලුණු ටිකකුත් දා ගන්න. ලුණු වැඩි කරගන්න එපා. දැන් හොඳට මේක පොඩ්ඩක් මෙන්න මේ විදිහට අපි කලවම් කරගන්න ඕනේ. ලුණු ටික ඔක්කොම පිටිවලට දැවටෙන විදිහට මේ වගේ කලවම් කරගන්න. ඊට පස්සේ අපි කිරි ටික ටික දාලා තමයි මේ මිශ්‍රණය හදා ගන්න ඕනේ. උකු මිශ්‍රණයක් තමයි අපි හදා ගන්න ඕනේ. එකපාරම ඔයාලා කිරි දාන්න එපා. කිරි ටික ටික දාලා මේ විදිහට හොඳට කලවම් කරගන්න. මෙන්න මේ වගේ කලවම් කරගන්න. ආයි කිරි ටිකක් දාගන්න. එතකොට අපේ කැට හිටින්න නැති වෙන කලවම් කරගන්න ඕනේ. දැන් මම බිත්තරේ දාගන්නවා. බිත්තරේ මේ වගේ වෙනමම බෝල් එකකට කඩාගෙන පොඩ්ඩක් හොඳට මේ විදිහට ගහගන්න. ගහලා ඉවරලා තමයි අපි අපේ පිටි මිශ්‍රණයට දාගන්න ඕනේ. බිත්තරේ දැන් මම පොඩ්ඩක් දිය ගතියක් එනවා. ඒ නිසා ආයි මේ විදිහට හොඳට කලවම් කරගන්න. දැන් මං ගත්ත පොල් කිරි වලින් මෙන්න මේ වගේ ප්‍රමාණයක් ඉතුරු වුණා. දැන් අපේ පදම හරි මේ තියෙන මෙන්න මේ විදිහට හොඳ උකු මිශ්‍රණයක් තමයි අපේ කිරි රොටි එක හදන්න අපිට අවශ්‍ය වෙන්නේ. දැන් අපි රොටි එකට අවශ්‍ය කරන ටෙම්පරාදුව හදා ගන්න ඕනේ. මම ටෙම්පරාදුව හදා ගන්න මෙන්න මේ විදිහට ඇතිලියක් ලිපෙන් තියාගත්තා. ඇතිලිය හොඳින් රත් වුණාට පස්සේ පොල් තෙල් මේසන් දෙක දා ගන්නවා. පොල් තෙල් ටිකත් හොඳින් රත් වුණාම අපිට පුළුවන් අබ තේ හැඳි භාගයක් දාගන්න. අබ ටිකත් හොඳට පුපුරගෙන ඉද්දී ලුණු ටික එකතු කරගන්න. ලුණු ටික එකතු කළා මෙන්න මේ විදිහට පොඩ්ඩක් කලවම් කරගන්න. දැන් මම කරපිංචා ටික දාගන්නවා. ඔයාලට කැමති නම් මේ වෙලාවේ කැරට් උනත් එකතු කරගන්න පුළුවන්. දැන් ටිකක් බැදීගෙන ඉද්දී අපිට පුළුවන් අපි හීනියට කපාගත්ත වේලි මිරිස් කරල් ටික එකතු කරගන්න. මේ ටෙම්පරාදුව පොඩ්ඩක් අපි රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. හොඳට කලවම් කර කර බැද ගන්න. දැන් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට රන්වන් පාට උනාට පස්සේ අපිට පුළුවන් ලිප ඔෆ් කරගන්න. දැන් මම අපේ ටෙම්පරාදුව අපි හදාගත්ත පාන් පිටි මිශ්‍රණයට මෙන්න මේ විදිහට දාගන්නවා. දාලා හොඳට මේ විදිහට ආයි අපි කලවම් කරගන්න ඕනේ. දැන් මේ වෙලාවේ ලුණු බලන්න.
හොඳට කලවම් කරගෙන අපිට පුළුවන් අපේ රොටි එක හදාගන්න. දැන් මම non stick fan එකක් ලිපේ තියලා මෙන්න මේ විදිහට තෙල් ටිකක් ගා ගන්නවා. ලිපේ ගින්දර මේ වෙලාවේ ගොඩාක් අඩුවෙන් තියාගන්න. ඉස්සෙල්ලාම අපේ පිටි මිශ්‍රණය දාගන්න කලින් ආයි පොඩ්ඩක් මේ විදිහට කලවම් කරගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ විදිහට දාලා පොඩ්ඩක් හොඳට රොටි එක මෙන්න මේ වගේ තුනී කරගන්න. මේක හරිම ලේසියි. අපි තෝසේ හදනා වගේමයි. ලිපේ ගින්දර ගොඩාක් අඩුවෙන් තියාගන්න කිව්වේ නැත්නම් අපිට රොටි එක හරියට හදාගන්න බැරි වෙනවා. රොටි එක ඇකිලෙන්න බලනවා ලිපේ ගින්දර වැඩි වුණාම. ඒ නිසා අනිවාර්යයෙන්ම ලිපේ ගින්දර අඩු කරගන්න. රොටි එක දැම්මට පස්සේ අපිට පුළුවන් ලිපේ ගින්දර වැඩි කරගන්න. දැන් මේ වගේ හොඳට දෙපැත්ත පුච්ච ගන්න. ඔන්න ඔය විදිහට අපේ කිරි රොටි ටික අපිට හදාගන්න පුළුවන්. බලන්න මේ කිරි රොටි එක ඇත්තටම ගොඩාක් ලස්සනයි. ඒ වගේම ගොඩාක් රසයි. ඉතින් ඉක්මනින්ම හදාගන්න පුළුවන්. දැන් අපි තව රොටි එකක් හදන විදිහ බලමු. ඔයාලට කියන්න ඕනේ මේ රොටි එක හදද්දී පොල් කිරි පාවිච්චි කරන්න අකමැති කෙනෙක් ඉන්නවා නම් වතුරෙන් උනත් අපිට මේ රොටි එක හදාගන්න පුළුවන්. ඔයාලා වතුරෙන් හදනවා නම් බිත්තර දෙකක් වගේ පාවිච්චි කරන්න. ඒ වගේම පොඩ්ඩක් මීට වඩා උකු මිශ්‍රණයක් හදාගන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් මේ මිශ්‍රණය රෑට හදලා ෆ්‍රිජ් එකේ සාමාන්‍ය කොටසේ දාලා තියලා උදේට අපිට අරගෙන රොටි එක හදාගන්න පුළුවන්. ඇත්තටම ගොඩාක් ලේසි. අනිවාර්යයෙන්ම හදලා බලන්න. ඔන්න ඔය විදිහට අපේ කිරි රොටි එක අපිට හදාගන්න පුළුවන්. බලන්න මේ රොටි එක ගොඩාක්ම ලස්සනයි. ඒ වගේම ගොඩාක් කිරි රසයි. ඉතින් ඉක්මනින්ම හදාගන්නත් පුළුවන් නිසා අනිවාර්යයෙන්ම ඔයාලා හදලා බලන්න. දැන් අපි බලමු සම්බෝලේ හදන්න මොනවද අපිට අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම අපිට පොල් ඕන වෙනවා. ඒ වගේම ලූණු, ඉඟුරු, සුදු ලූණු, දෙහි යුෂ, මිරිස් කුඩු, ලුණු කුඩු, ඒ වගේම පොල් කිරි අවශ්‍ය වෙනවා. පොල් කිරි වලට කැමති නැති කෙනෙක් ඉන්නවා නම් වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද අපේ සම්බෝලේ හදාගන්නේ කියලා. මුලින්ම මම මෙන්න මේ විදිහට මිරිස් කුඩු ටිකක් දාගෙන වතුර ටිකකුත් එකතු කරලා මෙන්න මේ වගේ හොඳට කලවම් කරගෙන පේස්ට් එකක් හදාගන්නවා. මිරිස් කුඩු ඔයාලා සරට කන්න කැමති නම් වැඩිපුර යොදා ගන්න. මම මේ විදිහට පේස්ට් එක හදාගන්නේ අපේ සම්බෝලට ලස්සන පාටක් දෙන්න ඕන නිසා. දැන් මම හදාගත්ත පේස්ට් එක මෙන්න මේ විදිහට පැත්තකින් තියාගන්නවා. දැන් අපි බෙන්ඩර් එකක් අරගෙන මෙන්න මේ විදිහට සුදු ලුණු ඉඟුරු දාගන්නවා. ඔයාලට බෙන්ඩර් එකක් නැත්නම් මේක වංගෙඩිය වුණත් මේ සම්බෝලේ හදාගන්න පුළුවන්. ඊට පස්සේ අපි ලුණු ටිකක් දාගන්නවා. පොල් ටිකක් දාගන්න. මේකේ මම ප්‍රමාණයක් සඳහන් කරන්නේ නැහැ. ඔයාලට කැමති ප්‍රමාණයකින් හදාගන්න පුළුවන්. ඒ වගේම ලුණු ටිකක් අපි කලින් හදාගත්ත අපේ මිරිස් පේස්ට් එක, ඒ වගේම පොල් කිරි ටිකක්. මම මෙතනදී පොල් කිරි පාවිච්චි කරන්නේ මේ සම්බෝලට හොඳ කිරි රසක් දෙන්න. ඇත්තටම ගොඩාක් රසවත් පොල් කිරි පාවිච්චි කරාම ඔයාලා කැමති නම් පොල් කිරි පාවිච්චි කරන්න, නැත්නම් වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ සම්බෝලේ හදාගත්තට පස්සේ අපිට පුළුවන් දෙහි යුෂ ටික එකතු කරලා හොඳට මෙන්න මේ විදිහට කලවම් කරගන්න. රොටි එක වගේම මේ සම්බෝලෙත් ගොඩාක් රසවත්. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලා හදලා බලන්න. හදලා බලලා මටත් කියන්න. මේ වීඩියෝ එකෙන් ඔයාලට යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් අනිවාර්යයෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෝ අතර share කරන්න අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක නැරඹුවට බොහොම ස්තුතියි.